මේ වීඩියෝ එක බලන්න කලින් ඔයාගේ ඔළුවේ පිටසක්වල ජීවීන් ගැන ඔය මූවිස් වලින් නවල්ස් වලින් ඊට පස්සේ ඔය රොස්සෙල් සිද්ධිය වගේ දේවල් වලින් පත්තර වලින් කියවපුවා ඒ වගේ දේවල් තියෙන ඒවා පොඩ්ඩකට පැත්තකින් තියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඉවර වෙනකල් කොතනකදීවත් ස්කිප් කරන්න නැතුව එක දිගට බලන්න කියලාත් කියන්න ඕනේ. ඒ වගේම තමයි මතක තියාගන්න මේ වීඩියෝ එක කරද්දී යම් යම් තැන්වලදී එක එක විදිහේ උපකල්පන කරන්න වෙනවා. ඒකත් හොඳට මතක තියාගන්න. ආලෝකවර්ෂ බිලියන 90ක විතර විශ්කම්භයක් තියෙන නිරීක්ෂණය කළ හැකි විශ්වය. එහෙම නැත්නම් observable universe එකේ ආසන්න වශයෙන් මන්දාකිණි එහෙම නැත්නම් galaxies බිලියන 100කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. මේ හැම මන්දාකිණියකටම තාරකා බිලියන 100 ඉඳන් ට්‍රිලියනයක් දක්වා තියෙන්න පුළුවන්. මෙච්චර ලොකු විශ්වයක ජීවයට සුදුසු ග්‍රහලෝක එහෙම නැත්නම් habitable planets ඒ වගේ කී ගුණයක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම පිටසක්වල ජීවය තියෙන්න පුළුවන් ඇතිනේ. එහෙම තියෙනවා නම් ඇයි තාම පිටසක්වල ජීවීන් අපිට දකින්න නැත්තේ? මුලින්ම මම මෙහෙම පැහැදිලි කිරීමක් කරන්න. අපි ඉන්න මන්දාකිණිය ක්ෂීරපතයට එපිටින් තියෙන වෙන මන්දාකිණියකට අපි යනවා කියන්නේ සෑහෙනම අමාරු දෙයක්. අපිට ළඟින්ම තියෙන අනිත් මන්දාකිණිය තමයි ඇන්ඩ්‍රොමීඩා. ඇන්ඩ්‍රොමීඩා තියෙන්නේ අපිට ආලෝක වර්ෂ මිලියන 2.5ක් විතර ඈතින්. ඉතුරු හරිය හිතා ගන්න පුළුවන් නේ. ඒ ක්ෂීරපතයේම තවත් සූර්යයා වගේ තාරකාවන් බිලියන 20කට වඩා තියෙනවා. එයින් තාරකා බිලියන 4කට ආසන්න ප්‍රමාණයක පෘථිවිය වගේම ජීවයට සුදුසු ග්‍රහලෝක අවම වශයෙන් එකක් හරි තියෙනවා. ඒ වගේනොත් 100.0.1ක හරි ජීවය ආරම්භ වෙලා තිබුණා නම් එතනම ග්‍රහලෝක මිලියන ගාණක් නේද? ක්ෂීරපතයේ වයස අවුරුදු බිලියන 2ක් වගේ වෙද්දි තමයි ජීවයට සුදුසු ග්‍රහලෝකවල මුල්ම ඒවා බිහි වුණේ. මේ වෙද්දී ක්ෂීරපතයේ වයස අවුරුදු බිලියන 13ක් විතර වෙනවා. පෘථිවියේ වයස අවුරුදු බිලියන 4යි. එහෙම බැලුවොත් පෘථිවියට කලින් ඒ ග්‍රහලෝකවල ජීවය ඇති වෙලා එයින් එකකාරී දියුණු ශිෂ්ටාචාරයක් ඇති වෙලා දියුණු අභ්‍යවකාශ යානත් හදලා තිබ්බනම් මේ වෙද්දි පෘථිවියට ඇවිත් යන්නත් කාලය ඇති. මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න. ඔයගොල්ලෝ දන්නවා ඇති කාඩ්ෂේව් ස්කේල් එක ගැන. කාඩ්ෂේව් ස්කේල් එක කියන්නේ ඕනෙම ශිෂ්ටාචාරයක තමන්ට අවශ්‍ය ශක්තිය ලබා ගන්න විදිය අනුව ඒ ශිෂ්ටාචාරයේ දියුණු බව මනින ස්කේල් එකක්. ඕනෙම ශිෂ්ටාචාරයක් දියුණු වෙන්න ඒ ශිෂ්ටාචාරයේ ශක්ති පරිභෝජනය වැඩි වෙන නිසා එයාලට එයාලගේ ශක්තිය ලබා ගන්න ක්‍රමත් දියුණු කරන්න වෙනවා. මේකේ ප්‍රධානම වශයෙන් කාණ්ඩ තුනක් තියෙනවා. type 1, type 2, type 3 කියලා. මේකේ පළවෙනි කාණ්ඩයේ ශිෂ්ටාචාරයකට පුළුවන් තමන්ගේ මෞතාරකාවෙන් තමන් ඉන්න ග්‍රහයාට ලැබෙන සම්පූර්ණම ශක්තිය අපත යවන්න තු ලබා ගන්න. ඒ වගේම ග්‍රහලෝකය තුළ ඇතිවන ස්වභාවික ආපදාදිය පාලනය කරන්නත් ඒ වගේ ශක්තිය පවා තමන්ට අවශ්‍ය ලෙස ගබඩා කරලා තියාගන්නත් මේ ගොල්ලන්ට පුළුවන්. නෑ අපි තාම පළවෙනි ටයිප් එක ළඟටවත් ඇවිල්ලා නෑ. අපි ඉන්නේ තාමත් ඊටත් පහළින්. සමහරට තව ශතවර්ෂ 2-3කින් අපිට පළවෙනි ටයිප් එකට ලං වෙන්න පුළුවන් වෙයි කියලා විද්‍යාඥයෝ විශ්වාස කරනවා. ඊට පස්සේ දෙවනි කාණ්ඩයේ ශිෂ්ටාචාරයකට පුළුවන් තමන්ගේ මෞතාරකාවෙන් නිකුත් වෙන සම්පූර්ණම ශක්තිය ලබා ගන්න. මේකට තමයි ඩයිසන් ස්පියර් වගේ ඒවා ගැන සංකල්පාවේ අපි ඒවා වෙනම කතා කරමු. තුන්වෙනි කාණ්ඩයේ ශිෂ්ටාචාරයකට පුළුවන් තමන්ගේ මුළු මන්දාකිනියම තමන්ගේ මෞතාරකාව තියෙන මුළු මන්දාකිනියම පාලනය කරන්න මුළු මන්දාකිනියම ශක්තිය ලබා ගන්න. හරි ආයෙත්තර මුලින් කතා කරමු මාතෘකාවට යමු. අපි ඒ කියන්නේ පෘථිවියේ ජීවය අවුරුදු බිලියන 3.7කින් කාඩ්ෂේව් ස්කේල් එකේ පළවෙනි මට්ටම ආසන්නයටම ඇවිල්ලා පෘථිවියෙන් එපිට ජීවය ගැන හොයන්න මේ තරම් උත්සාහ කරනවා නම් අපිටත් කලින් ජීවය ඇති වෙලා තිබුණා කියන උපකල්පනය කරපු ග්‍රහලෝකවල ශිෂ්ටාචාර අඩුම තරමින් දෙවනි කාණ්ඩය ආසන්නයටවත් ඇවිත් අපිව හොයන්න උත්සාහ කරන්නේ නැත්තේ ඇයි කියලා කෙනෙක්ට අහන්න පුළුවන්. 1950 අවුරුද්දේ එක දවසක දවල්ට කන්න යන ගමන් හිටපු යාළුවෝ කීප දෙනෙක් හිටියා. මේගොල්ලන්ගේ නම් කිව්වොත් එන්රිකෝ ෆර්මි, එඩ්වඩ් ටෙලර්, හර්බර්ට් යෝක් ඊට පස්සේ එමිල් කොනොපින්ස්කී කියන විද්‍යාඥයෝ හතර දෙනා තමයි මේ විදිහට මේ කන්න යන ගමන් හිටියේ. කොහොම හරි මේගොල්ලෝ යන ගමන් ඔය හඳුනානගත් පියාසර වස්තු ඊට පස්සේ ඒලියන්ස්ලා ඔය වගේ දේවල් ගැන කතා වෙවි තමා ගියේ. ඔහොම යද්දි ෆර්මි එකපාරටම අහනවා මේ අනිත් යාළුවන්ගෙන් ප්‍රශ්නයක්. ඒත් කෝ යාලා කියලා තමයි ෆර්මි අහන්නේ. කොහොම හරි මේ විදියට ෆර්මි ප්‍රශ්නයක් යොමු කළා එතන ඇති වෙච්ච කතා බහ අන්තිමට ලොකු ප්‍රශ්න ගොඩක් එක්ක පැරඩොක්ස් එකක්. ඔයගොල්ලෝ දන්න පැරඩොක්ස් එකක් කියනවාද කියලා. පැරඩොක්ස් එකක් බවට පත් වෙනවා. කොහොම හරි මේකට කියන්නේ ෆර්මි පැරඩොක්ස් එක කියලා. ඉතින් කොහොම හරි මේ ෆර්මි පැරඩොක්ස් එකේ තියෙන ප්‍රශ්න වලට උත්තර හොයන්න එදා ඉඳන්ම වගේ විද්‍යාඥයෝ වෙහෙසුණා. අදටත් විද්‍යාඥයෝ
මේ ෆර්මි පැරඩොක්ස් එකේ තියෙන ප්‍රශ්න වලට උත්තර හොයනවා. ඉතින් මේ ෆර්මි පැරඩොක්ස් එකට සම්බන්ධව හොඳ අදහස් ඒ කාලේ ඉඳන් ආවා. මේවා එකක් තමයි the great filter කියන්නේ. ඉතින් මේ the great filter කියන එකට අනුව යම් ග්‍රහලෝකයක ජීවය ඇති වෙලා ඒ ජීවය දියුණු මට්ටමකට එද්දී ඒ එන ගමනේදී යම් යම් බාධා මේ ජීවයට මේ ග්‍රහලෝකයේ ජීවයට ඇති වෙනවා. ඉතින් පෘථුවියේ ඇතිවෙච්ච පෘථුවියේ ජීවයට මුහුණ දෙන්න උන ඒ බාධක ජයගත්ත හින්දා තමයි පෘථුවියේ ජීවය විසින් මේ බාධක ජයගත්ත හින්දා තමයි අපි අද මෙතන ඉන්නේ. ඉතින් කොහොමද ජීවය හට ගැනීමට මූලික වෙන ක්‍රියාවලිය මොකක්ද කියලා තාමත් හරියටම හඳුනාගෙන නැහැ. ජීවය වගේම ජීවය හට ගැනීමට මූලික වෙන ක්‍රියාවලියත් සෑහෙන සංකීර්ණ එකක් වෙන්න ඕනේ. ඉතින් දැන් ආයෙත් අපි කතා කළොත් මේ the great filter කියන එක ගැන සමහර විට පෘථුවියෙන් එපිට අපේ මන්දාකිනියේ මොනත් පෘථුවියෙන් එපිට යම් ග්‍රහලෝකයක ජීවය ඇති වෙලා ඒ ජීවය දියුණු මට්ටමකට එන්න කලින්ම සමහර විට නැති වෙලා ගියා වෙන්න පුළුවන්. I don't understand. Isn't it obvious, Morty? I f***ed a planet. එහෙම නැත්තම් යම් ග්‍රහලෝකයක පෘථුවියට අවුරුදු බිලියන ගානකට කලින් යම් ග්‍රහලෝකයක දියුණු ශිෂ්ටාචාරයක් තිබිලා අපි මේ විශ්වයට එන්නත් කලින් ඒ දියුණු ශිෂ්ටාචාරයේ දියුණු බව හින්දාම සමහර විට ඒක නැති වෙලා ගියා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොකක් හරි හේතුවක් නිසා ඒ ශිෂ්ටාචාරය එහෙම නැත්නම් මේ ජීවය නැති වෙලා ගියා වෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ හේතුන් හින්දා සමහර විට අපි ජීවත් වෙන කාල රාමුව ඇතුලේ අපිට ආසන්නේ කොහෙවත් පිටසක්වල ජීවයක් නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට අර ඩයිනෝසර්ලගේ කාලේ ඇති වෙච්ච ලොකු බාධකේ වගේ බාධකයක් අපිටත් ඉස්සරහට මුහුණ දෙන්න තියනවා වෙන්නත් පුළුවන්. කොහොම වුණත් අපිට මේ වෙද්දි පිටසක්වල ජීවයක් පවතිනවාමයි කියලා කියන්න ප්‍රමාණවත් සාධක නැහැ. ඒක නිසා අපිට දැනට හිතන්න වෙනවා පිටසක්වල ජීවයක් සමහර විට නැති වෙන්න පුළුවන් කියලා. ඒත් මෙච්චර ලොකු ප්‍රසාරණය වෙන විශ්වයක අපි තනි වෙලාද? බැරි වෙලාවත් අපි නොදැනුවත්ව ඒගොල්ලෝ ඇවිල්ලා ගිහින් තියනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට ඒගොල්ලෝ අපි වගේ 3 dimensional ජීවීන් නෙවෙයි, සමහර විට වැඩි 4 dimensional වගේ ජීවීන් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට ඒගොල්ලන්ව පේන්නේ නැති වෙන්නත් පුළුවන්. අපි මේ ගැන තව කතා කරමු ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් ඒ වගේම මේ ගැන ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් කරන්න, කමෙන්ට් සෙක්ෂන් එකේ මාව subscribe කරන්න, වීඩියෝ එක තව අයට බලන්න, share කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකල් ඔයගොල්ලෝ හැමෝටම ජය.